ඔයාගේ සුහදලාට ඔයා ආදරේද? එහෙමනම් ඔයා එයාගේ සෞඛ්‍ය ගැන හිතනවද? ඔබගේ සුහදලාගේ සමස්ත ජීව ශක්තිය හා මාංශ පේශීන් නිරෝගීව තබා ගන්න විශේෂයෙන්ම සකස් කරලා තියෙන නිෂ්පාදනයක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. වෙට්සයිම් B+E. ඉතින් මේ නිෂ්පාදනයේ තියෙන විටමින් B මගින් ඔබගේ සුහදලාගේ ස්නායු පද්ධතිය හොඳ ආකාරව පවත්වාගෙන යන්න උදව් වෙනවා වගේම ක්‍රියාශීලීව හා ජව සම්පන්නව එයාට ඉන්න උදව් වෙනවා. ප්‍රතිශක්තිය වැඩි කිරීම, ඒ වගේම නිරෝගී සමක් ලබා දීම, ඒ වගේම එයාලගේ කෝට් එක වර්ධනය කිරීම, මේ හැම දෙයකටම අවශ්‍ය කරන විටමින් E මෙහි අඩංගු වෙනවා. ඉතින් සිංක් සහ සිලේනියම් උත් මේ වෙට්සයිම් B+E අඩංගු වෙන නිසා ඔබේ සුරතලාගේ සම සහ ලොම් වල තියෙන නිරෝගීකම වැඩි දියුණු කරන අතරම සමස්ත ශාරීරික සෞඛ්‍යයටත් උපකාරී වෙනවා. ඉතින් මේ ටැබ්ලට් කෙලින්ම ඔබගේ සුරතලාට ලබා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආහාර වලට මික්ස් කරලා දෙන්නත් පුළුවන්. ඒ වගේම මතක තියාගන්න හොඳම ප්‍රතිඵල ලබා ගන්න නම් දීලා තියෙන උපදෙස් හා නියමිත මාත්‍රාව අනුගමනය කරන්න ඕනේ. වෙට්සයිම් B+E සමගින් ඔබගේ ආදරණීය සුරතලාගේ සෞඛ්‍ය හා දීර්ඝායුෂ වැඩි කරගන්න.